අපි දැන් බලමු කොහොමද ටෙක්ස්ට් ෆන්ක්ෂන්ස් එක වැඩ කරන්නේ කියලා. එතන මේ ෆන්ක්ෂන්ස් අපි ගත්තොත් එහෙම දැන් අපි ගත්තොත් සාමාන්‍යයෙන් ඔයාලට ආයතනික වැඩ කරනකොට ගොඩක් වෙලාවට මෙන්න මේ වගේ සමහරට කිසිම පිළිවෙලක් නැති data එකක් වැඩ කරන්න වෙනවා. හරි දැන් මෙතන දැන් බලන්න මෙතන full name කියලා දෙනවා. ඒක ඒ ටික name ටික ගත්තොත් එහෙම මෙතන තියෙන සමහර ඒවා තියෙනවා spaces හරියට නැහැ. එතකොට දැන් සමහර ඒවා capital simple හරියට නැහැ. එතකොට සමහර ඒවා capital ම විතරයි සමහර ඒවා simple ම විතරයි. ඒ විතර කිසිම දේවල් නැහැ. අන්න ඒ වගේ දේවල් එක්ක අපිට වැඩ කරද්දී ගොඩක්ම ටෙක්ස්ට් සම්බන්ධව දේවල් අපිට හරියට පිළිවෙලට හදාගන්න මේ ටෙක්ස්ට් ෆන්ක්ෂන්ස් ඕන වෙනවා. ටෙක්ස්ට් ෆන්ක්ෂන්ස් අපි මේකෙදි දැනගන්න ඕන ඒවා කීපයක් තියෙනවා මම ඒ ටික ගැන කතා කරන්න. එතකොට මේකෙදි දැන් දැන් ඔයාලට පේනවා මෙන්න මේ ටේබල් එක ගත්තොත් මේ අපි ගත්තොත් මේ ලිස්ට් එක ගත්තොත් මේ ඉන්න නේම්ස් ටික ගත්තොත් සමහර ඒවා ගොඩාක් ඒවා හරියට ස්පේසස් වගේ දේවල් තියලා නැහැ. දැන් සමහර ඒවා ඉස්සරහින් ස්පේසස් මැදින් ස්පේසස් එතකොට තනින් තනනේ එහෙම තියෙනවා. දැන් ඒ දේවල් අපිට හරියට හදාගන්න පුළුවන් ෆන්ක්ෂන් එකක් තමයි trim කියලා කියන්නේ. trim ෆන්ක්ෂන් එක. හරි අපි බලමු දැන් ඒක කොහොමද වැඩ කරන්නේ කියලා. එතකොට equal sign එක ගහලා අපි මෙතන trim කියලා type කරගන්න ඕනේ. දැන් එතකොට අපිට මේක පිළිවෙලට හදාගන්න ඕනේ වචන කියන්නේ ඕන ටෙක්ස්ට් එක අපි මෙතනින් select කරගන්න ඕනේ. ඊට පස්සේ අපි brackets වහලා අපි enter කරගන්න මෙන්න දැන් පේනවා මේ space ටික අපිට හරියට හැදිලා මෙන්න මේ trim function එකට අදාළව මේක ඇවිල්ලා තියෙනවා. දැන් අපි මේ ටික පහළට drag කරා. මෙතනට ඇවිල්ලා දැන් drag කරන්න පුළුවන්. ඒතර මේ විදිහට ගන්න පුළුවන් පල්ලෙහාට. එහෙම නැත්නම් අපිට පුළුවන් මෙන්න මෙතනට ගියාට පස්සේ cursor එක වෙනස් වෙනවා. අපිට පේනවා ධන ලකුණ වගේ වෙනවා. එතකොට එතකොට මේක අපි ඩබල් ක්ලික් කරපු ගමන් මේ පල්ලෙහාට තියෙන date ටික අපි date ටිකම අපි select කරලා තියෙනවා. ඒ ටිකට function එක යනවා. එතකොට දැන් බලන්න අපිට පේනවා දැන් අනවශ්‍ය ස්පේසස් නැතුව මේක හරියට ඇවිල්ලා තියෙනවා. හරි. ඒ වගේම තමයි ඊළඟ ෆන්ක්ෂන් එක තමයි අපි කතා කරන්නේ proper කියන ෆන්ක්ෂන් එක. proper කියන ෆන්ක්ෂන් එකේදී වෙන්නේ දැන් අපි ගත්තොත් දැන් මේකේ තියෙන දැන් සමහර ඒවා දැන් තියෙනවා capital ලකුණුම simple ලකුණුම තියෙනවා. දැන් මේකෙදි වෙන්නේ දැන් අපි තියෙන හැම වචනයක්ම හැම වචනයකම මුල අකුර capital කරලා ගන්න පුළුවන් මේ proper function එකේ. අපි බලමු ඒක කොහොමද කරන්නේ කියලා. proper කියලා අපි මේව type කරලා අපි ඒ අදාළ function එකට මේ දෙනවා. දැන් ඒතර මේකේ වෙනසක් වුණේ නැහැ. මොකද මේ දෙකෙම සාමාන්‍ය විදිහට තියෙනවා. දැන් අපි පල්ලෙහාට යම් බලන්න drag කරගෙන. right. එතකොට මේ බලන්න හැම එකක්ම ඒ විදිහට proper විදිහට ආවා. දැන් අපිට අපි මේක මේ ගොඩක්ම හරියන්නේ දැන් අපි දැන් මෙතන පළවෙනි එක කිසිම ස්ට්‍රක්චර් එකක් නැති නිසා අපි දැන් trim කරලා දැන් අපි unwanted spaces ටික අයින් කරලා අපි ගත්ත මේ අපි මේ beef column එකට අපි මේක add කරගමු. මම හිතනවා මේක ආය අයින් කරගන්නවා. අයින් කරගෙන අපි මේක proper function එක අපි මෙන්න මේ b කියන column එකට අපි දාගමු. proper. ඉතින් මම B2 කියන cell එක select කරගන්නවා. ඊට පස්සේ enter. රෙලි වොෂින්ටන් දැන් මේ බලන්න අපිට දැන් තියෙන දැන් මේ සමහර කැපිටල්ම තියෙන එලිනා එයාගේ මේ ගානට ඒ දේවල් ලැබිලා තියෙනවා. ඒතර දැන් මේ විදිහට අපිට පිළිවෙලට කියන්නේ හැම වචනයක්ම මුල වචනයකම මුල මෙතන highlight කියන්නේ මේ මුල කැපිටල් වෙලා අපේ ඇවිල්ලා තියෙනවා. ඊළඟ ෆන්ක්ෂන් එක තමයි අපි බලමු අප කියන්නේ මොකද්ද කියලා. දැන් අප කියන්නේ අප කේස් අපකේස් කියලා කියන්නේ හැම ගත්තොත් මේ අපි සිලෙක්ට් කරන එකේ අපි සිලෙක්ට් කරන ටෙක්ස්ට් එකේ හැම වචනයක්ම අපිට කැපිටල් කරන්න පුළුවන්. එතකොට දැන් අපි ඒක කරන්නේ මෙන්න මේ විදිහට equal sign එක ගාලා අප කියලා type කරන්න. එතකොට මෙන්න මේ විදිහට එනවා. එතකොට මේ පේන converts a text string to all uppercase letters. එතකොට දැන් අපි මේකට අපි මේ අප කියන්නේ අපි මේ තියෙන string cases ඔක්කොම upper cases වෙනවා. දැන් අපි upper කියලා අපි type කරලා දැන් අපි මෙතන මේක අපි select කරගන්න ඕනේ. දැන් මම මේ proper එකකින් ගත්තා ඒ විදිහට එකම ගන්නවා. මොකද මේ ටික දැන් පිළිවෙලට තියෙන නිසා. right. දැන් C2 column එකෙන් brackets වල අපි මේක close කරගමු. හරි. දැන් මේ පේනවනේ. හැම වචනයක් හැම අකුරක්ම මේකේ දැන් capitalize වුණා. දැන් ඊළඟට අපි බලමු කොහොමද lower කියන function එක. ඒ කියන්නේ lower කියන්නේ lower case. ඒ කියන්නේ තියෙන හැම අකුරක්ම simple විදිහට තමයි මේකද type වෙන්නේ. lower equal sign එක දැම්ම lower කියලා අපි type කරනවා. ඊට පස්සේ මම මෙතන දැන් කලින් function මේකම දෙනවා
දැන් බලන්න මේ ටික ඔක්කොම සිම්පල් වුණා. අපි මේක පල්ලෙහාට ඩ්‍රැග් කරොත් මේ ඔක්කොම සිම්පල්. හරි. දැන් ඒතර ඒ විදිහට තමයි අපි ලෝව කියන ෆන්ක්ෂන් එකකින් වැඩ කරන්නේ. දැන් අපි ඊළඟට බලමු කොහොමද අපි len කියන ෆන්ක්ෂන් එකේ අපි බලන්නේ. len කියලා කියන්නේ අපි මේ තියෙන ටෙක්ස්ට් එකේ length එක. අපි ගත්තොත් මේක කොච්චර characters ගන්න type වෙලා තියෙනවද? ඒ කියන්නේ අපි spaces එක තමයි මේක බලන්න typing. කියන්නේ characters ගන්න. හරි. දැන් අපි ගත්තොත් මෙන්න equal sign එක len කියලා තමයි අපි මේක type කරන්නේ. ඉතින් returns the number of characters in a text string. කියන්නේ මේ text එකේ තියෙන characters වල number එක තමයි මේක ගන්න. දැන් එතකොට දැන් මේ අපි බලමු මේ මෙතනින් අපි type කරලා මේක අපි select කරමු. len brackets open කරන්න ඕනේ. ඊට පස්සේ අපි මේ මෙතන lower කියන තැන අපි කලින් ගත්ත විතර එකපන් select කරගන්නවා. ඊට පස්සේ brackets වහලා අපි enter කරමු. දැන් මෙතන ඇවිල්ලා තිනවා මෙතන තියෙන characters ගන්න. කියන්නේ අකුරු ගන්න නෙවෙයි characters ගන්න තියෙන්නේ. ඒ කියන්නේ මේ spaces එකත් එක්ක space එකත් එක්කම තමයි. දැන් අපි මෙතන තව space එකක් add කරගත්තොත් මැද එතකොට මේ ස්පේස් එකක් කොහෙන් හරි ඇඩ් කරගත්තොත් එතකොට මේකට අදාළව කැල්කියුලේටර් කරනවා. දැන් අපි මේක පල්ලෙහාට ඩ්‍රැග් කළොත් මේ පල්ලෙහාට එනවා. දැන් අපි ගත්තොත් දැන් ඒක හරියටම වෙන්නේ දැන් මෙතන මේ ෆොමැටික ෆන්ක්ෂන් එකක් නිසා මට මෙතන චේන්ජ් කරගන්න අමාරුයි. ඒක නිසා මම මෙතන මේක ආයේ මම ටික ක්ලියර් කරලා මම මේ පළවෙනි මේ len කියන ෆන්ක්ෂන් එක මම මේ පළවෙනි එක දෙනවා. equal len. ඊට පස්සේ මම මෙතන මේ A2 කියන සෙල් එක අපි සිලෙක්ට් කරනවා. ඊට පස්සේ enter. දැන් මෙතන බලන්න characters 21ක් තියෙනවා. ටික අපි පල්ලෙහාට drag කරොත් මේ දැන් අපි මේක දැන් මැදින් අපි spaces set කරගෙන බලමු. මැදින් හරි අගින් හරි මොන space එකක් මම add කරනවා දැන්. add කරලා පස්සේ දැක්කද? අපි මෙතන 22 වුණා. දැන් අපි තව add කරොත් මෙන්න මේ විදිහට spaces එහෙම දැම්මොත් ඔන්න characters ගන්න ඒකට අනුව වෙනස් වෙනවා මේ. ඒ කියන්නේ මේකේ තියෙන characters ගන්න තමයි මේකෙදි සලකා බලන්න මේ සෙල් එක තියෙන characters ගන්න. අපි ඊළඟට තව text functions කීපයක් ගැන කතා කරමු. එතකොට දැන් අපි මෙතන මම දීලා දිනවා මෙතන වචන ටිකක් දීලා තිනවා මේ තියෙන functions ටික. ඉස්සෙල්ලාම අපි කතා කරමු left function එක. left function එකේදී අපිට මොකක් කරේ සෙල් එකක මොනවද data තියෙනවා නම් ඒ තියෙන data ටික කියන්නේ ඒ අපි ගත්තොත් අපි මොන text එකක් තියෙනවනේ ඒ text එකේ left කියන්නේ වම් මත පැත්තෙන් අපිට ගත්තොත් ඒකේ තියෙන අකුරු කීපයක් අපිට අවශ්‍ය වුණ අකුරු ගන්න මේකෙන් type කරගන්න පුළුවන්. දැන් උදාහරණයක් දැන් මේ international කියලා මම මෙතන ගහලා තියෙනවා. ඒකෙන් මට ඕනේ පළවෙනි අකුරු 4 විතරයි. int කියන එක විතරයි. int කියන එක විතරයි. ඒ කියන්නේ ඒ වගේ එකක් type කියන්නේ වෙනම ගන්න අපිට function එකේ තියෙන left function එක. ඒතර වම් මත පැත්තේ ඉඳන් අපිට ගන්න තියෙන්නේ. ඒතර අපිට ඒකට කරන්න තියෙන left function එක මෙහෙම type කරගන්න ඕනේ. left type කරන්න. ඊට පස්සේ අපිට කරන්න ඕනේ මේ තියෙන ඒ අදාළ අපි දැන් ඒ change කරගන්න function එකේ text එකේ then click කරන්න. ඊට පස්සේ අපිට කමා දාලා අපිට දැන් ඒකෙන් අපිට ගන්න ඕනේ අකුරු ගන්න දාන්න. දැන් මම හිතුවත් අපි මට අකුරු 4ක් ගන්න ඕනේ කියලා. මෙතන 4 type කරන්න. 4 type කරලා මෙතන bracket එක වහලා enter කරන්න. දැන් මට ඇවිල්ලා තියෙනවා INTE. ඒතර දැන් මේක 5ක් දැම්මොත් int කියලා වටනවා. දැක්කද? ඒ විදිහට අපිට කැමති ගානක් මේ විදිහට ගන්න පුළුවන්. right. ඊට පස්සේ right කියලා කියන්නේ උතන left එකේ අනිත් පැත්ත. ඒ කියන්නේ අපිට ගත්තොත් දකුණු අත පැත්තෙන් අපිට කියන්නේ ස්පෙලිංස් ගානක් ඒ කියන්නේ ස්පෙලිංස් ගන්න නම්බර් එක දීලා A අතර තියෙන මේ කියන්නේ type කරලා තියෙන ටික අපිට මේකට ගන්න පුළුවන් වෙනම. right. එහෙනම් අපි එතන කරන්න තියෙන equal sign එක දාලා right click කරන්න. right click කරලා අපි මෙතන international ඒක select කරලා තමයි දාලා අපිට අවශ්‍ය කියන්නේ characters අවශ්‍ය ගාන type කරමු. දැන් මට ඕනේ 3ක් කියලා හිතන්නකෝ. දැන් අවසාන අකුරු 3 විතරයි මට ඕනේ. එහෙනම් මෙතන 3 type කරගන්න. 3 type කරලා bracket එක close කරලා enter කරන්න. එතකොට මේ අවසාන අකුරු 3 විතරයි වෙලා තියෙන්නේ. NAL. ඊළඟට අපි බලමු mid කියන function එකකින් කොහොමද වැඩ කරන්නේ කියලා. දැන් මේ වගේ අපි ගත්තොත් මේ වගේ වචනයක් තියෙනවා නම් ඒ වචනේ මැද තියෙන අපි අකුරු ටික highlight කරලා ගන්න පුළුවන්. මැද තියෙන. දැන් අපි ගත්තොත් දකුණු පැත්තේ මෙච්චර කියන්නේ අගත්තොත් මේ INT එක අයින් කරලා එහෙම නැත්නම් අවසානයේ තියෙන
NAL එක අයින් කරලා මේ මැද තියෙන ටිකක් අපිට ගන්න පුළුවන්. ඒ කරන්නේ මෙහෙමයි. නැ equal sign එක ගන්න අපි මෙතන mid කියලා type කරගන්න ඕනේ. mid කියලා type කරගෙන අපි අවශ්‍ය අපිට change කරන්න අවශ්‍ය cell එකේ click කරගන්න ඕනේ. click කරලා අපි තම enter කරලා start නම් කියලා කියන්නේ අපිට දකුණු අත පැත්තෙන් කීවෙනි නම්බර් එක කොතනින්ද පටන් ගන්න ඕනේ කියලා. එහෙනම් මට ඕනේ පස්වෙනි කියන පටන් ගන්න. එහෙනම් දකුණු පැත්තෙන් 5. එතකොට වම් අත පැත්තෙන් ගත්තොත් එහෙනම් මම දෙන්නේ මෙතන දෙවෙනි එක. ඒ කියන්නේ අපි මේක ක්ලෝස් කරලා එතකොට දැන් පේනවා ඇති වම් අත පැත්තේ මේ INTER කියන එක INTE කියන එක අයින් වෙලා R අකුරින් ඉඳන් තමයි ස්ටාර්ට් වෙලා තියෙන්නේ. ස්ටාර්ට් එකේ ඉඳන් මෙතන එතන ඉඳන් දෙකක් නේද? දැන් ඊට පස්සේ එතනින් ඉඳන් දැන් අපි එතනින් පටන් ගත්ත තැන ඉඳන් ඉස්සරහට කීයක්ද? ඒක තමයි මෙතනින් එන්නේ. එතකොට දෙකක් ටයිප් කරපු හින්දා එතනින් R අකුරින් ඉඳන් R අකුරත් එක්ක දෙකක් තමයි characters මේ වෙලා තියෙන්නේ. අපි මෙතන හතරක් දාගමු. එතකොට මෙන්න එතනින්ද R අකුරින් ඉඳන් තව ඉස්සරහට හතරක් ආවා. ඒ විදිහට තමයි අපි mid function එකේදී වැඩ කරන්නේ. concatenate ඒ කියන්නේ සාමාන්‍ය අපිට ගත්තොත් text දෙකක් අපි ගත්තොත් මේ වගේ තියෙන cell එකක තියෙන දෙකක් අපිට එක cell එකකට ගන්න පුළුවන්. ඒක කරන්න තියෙන්නේ මෙහෙමයි. equal sign එක concatenate ඊට පස්සේ තියෙන අපේ text මෙතන array මේ මෙතන අපේ formula එකේ තියෙන text 1 text 2 text 1 එකට අපි දෙන්න පුළුවන් int මේක දෙනවා international ඊට පස්සේ comma දාලා text 2 එකට අපි දෙනවා මේ business කියන එක අපි select කරනවා ඊට පස්සේ මේ bracket එක වහලා enter කරන්න. එතකොට අපිට පේනවා international business කියලා මේ දෙක එකට වෙලා තියෙනවා. දැන් අපිට මේකේ මේ බලමු පේනවා මේකේ spaces නැහැ. ඒ වගේ වෙලාවට අපි කරන්න තියෙන්නේ අර විදිහටම තමයි අපි text 1 එක දැන් මේක concatenate දාලා text 1 එක දුන්නා. ඊට පස්සේ දැන් space එක ගන්න ඕන නම් අපිට කරන්න තියෙන්නේ comma දාලා මෙතන upper colons වලින් දෙකක් දාන්න. ඊට පස්සේ අපි මෙතන comma දාලා ඊට පස්සේ අපි අනිත් එක දෙන්න ඕන. අනිත් ටෙක්ස්ට් එක දෙන්න ඕන. ඒකට business කියන එක මම ටයිප් කරනවා. දැන් අපිට පේනවා මෙතන international business කියන එක දෙන්න. මෙතන ස්පේස් එක වැදලා නැති නිසා අනිවාර්යෙන් ස්පේස් එකක් තියන්න. ස්පේස් එකක් තියලා enter කරා. මෙතන quotation marks දෙක අතර ස්පේස් එකක් තියෙන්න ඕන. ඒතර තමයි මේක වැඩ කරන්නේ. හරි. ඒ වගේම තමයි අපිට මේ concatenate එක ගන්න පුළුවන් තවත් ක්‍රමයක් තියෙනවා. ඒක තමයි මේ. ඒ කියන්නේ අපි මෙතන equal sign එක ගහලා අපි මේ අදාළ එක select කරලා and අකුර and කියන letter එක press කරන්න. key එක press කරන්න. ඊට පස්සේ and කියන එක press කරලා දැන් අපිට පස්සේ අර විදිහටම spaces තියන්න පුළුවන් මේ වගේ quotation mark එක ඇතුලේ. ඊට පස්සේ ආයෙ and එකක් දාලා මෙන්න මේ business කියන එක click කරන්න. ඊට පස්සේ ඒත් ඒ විදිහටම තමයි. ඒ දෙකම එකයි. අපි දැන් බලමු ඊළඟට find කියන function එකේදී කොහොමද කරන්නේ. ඒතර දැන් අපිට මේක මොනවා හරි අපිට තියෙන character එකක් ගාලා ඒ character එක key වෙනට තියෙන කියලා බලන්න පුළුවන්. දැන් find එක ගත්තොත් එහෙනම් මෙන්න මෙහෙමයි. දැන් අපි මං හිතමු මෙතන simple like කියලා දෙනවා කියලා. දැන් ඉස්සල්ලාම find. ඊට මෙතන අපි අවශ්‍ය දැන් අපිට ඕනේ මට ඕනේ දැන් මේකේ I තියෙන simple I තියෙන key වෙන එකට කියලා බලන්න. capital line නෙවෙයි simple line. international කියන එකේ simple line. නම් මම මෙතන simple I type කරගන්නවා. simple I type කරගත්තට පස්සේ මේ විදිහට අපි අනිවාර්යෙන් quotation marks ඇතුලේ දාන්න ඕනේ. ඊට පස්සේ comma දාලා within text එකේ text එක දෙන්න ඕනේ. text එක අපි select කරගන්නවා. හරි. ඊට පස්සේ අපිට කරන්න තියෙන්නේ මේ brackets වහලා ඒක ටික optional නිසා අපි enter press කරගන්න. දැන් මම simple I නෙවෙයි capital I එක මම දුන්නේ. දීලා තියෙන්නේ capital I තියෙන්නේ පළවෙනියට. අපි simple I දාගමු බලන්න. simple I. ඒතර simple I තියෙන්නේ මේකේ 9ට. simple I තමයි මෙතන මම මේ select කරගත්තේ. ඒක 9ට තියෙන්නේ. 9 වෙනි position එකේ අපි ගණන් කරොත් එහෙම 1යි 2යි 3යි 4යි 5යි 6යි 7යි 8යි 9යි 9 වෙනි position එක. හරි.
එතකොට දැන් අපිට පුළුවන් මේකෙදි දැන් අපි තියෙන මොනවා හරි කැරක්ටර් එකක් දීලා ඒක මේ සෙල් එකේ කී වෙනට තියෙන පොසිෂන් වල තියෙන්නේ කියලා බලන්න. හරි. සර්ච් කියන එකත් අපි ඒ වගේම ෆන්ක්ෂන් එකක්. පොඩි වෙනසයි තියෙන්නේ. එතකොට සර්ච් කියන එක අපි ගත්තොත් මේ ඒ විදිහම තමයි සර්ච් කියලා දෙන්න ඕනේ. හැබැයි මේක කේස් සෙන්සිටිව්. දැන් අපි ගත්තොත් ෆයින්ඩ් එක කේස් සෙන්සිටිව්. ඒතර මේක ඇත්තට කේස් සෙන්සිටිව් නෑ. දැන් උදාහරණයකට ගත්තොත් මම මෙතන කැපිටල් I දැන් හිතන්නකො මෙතන මම කැපිටල් I ගත්තා කියලා. එතකොට කැපිටල් I දැම්මොත් එහෙනම් මේ කැපිටල් I එක අනිවාර්යෙන් පෙන්වනවා. දැන් සිම්පල් I දැම්මොත් එහෙම සිම්පල් I කියන එක 9ට හරියටම පෙන්වනවා. දැන් අපි බලමු මේ විදිහම අපි මේක අරන් බලමු. සිම්පල් I දාලාම සර්ච් කියන එක සිම්පල් I දාලා. සර්ච්. දැන් අපිට බලන්න පුළුවන් මෙතන දැන් සර්ච් ෆයින්ඩ් ටෙක්ස්ට් එකක් මම දෙනවා සිම්පල් I. සිම්පල් I දුන්නා කමා දැම්මා. ඊට පස්සේ අපි දෙනවා මේ ටෙක්ස්ට් එක දෙනවා. හරි. දැන් බලන්න මෙතන එක ආවා නේද? සිම්පල් I දුන්නාට පස්සේ මෙතන එක ආවා. සිම්පල් I දුන්නාට පස්සේ මෙතන මේ එක එන්නේ. මේ ඒත් එක එන්නේ. ඒ කියන්නේ මොකද්ද? දැන් මේක එච්චර කේස් සෙන්සිටිව් නෑ. ඉස්සල්ලාම අපිට පෙන්න ඉලක්කම්, ඒ කියන්නේ මේක විතරයි පෙන්නන්නේ. දැන් මේක අපි ෆයින් කියලා දුන්නොත් එහෙම අනිවාර්යෙන් මේ 9ට තමයි පෙන්නන්නේ. 9ට තමයි මේ I අකුර පෙන්නන්නේ. ඒතර මේකදී පෙන්නන්නේ ඉස්සල්ලාම තියෙන එක තමයි අපිට පෙන්නන්නේ සර්ච් එකේදී. කියන්නේ මේක අපි ෆයින් කියන එක අපි ගත්තොත් ගොඩක් කේස් සෙන්සිටිව්. එතකොට ඒක හරියටම ගහන්න ඕනේ. ඒ අවශ්‍ය වචනේ හරියටම දෙන්න ඕනේ. සර්ච් එකේදී එහෙම නෑ. අපිට දැන් ඒකට අදාළව තියෙන එච්චර වැඩි කේස් සෙන්සිටිව් නෑ. ඒක සිම්පල්ද කැපිටල්ද දාලා නෑ. ඒකට අසන එක අපිට දෙනවා. ඊළඟට බලමු රිප්ලේස් කියන ෆන්ක්ෂන් එකේදී අපි මොකද භාවිත කරන්න කියලා. රිප්ලේස් ෆන්ක්ෂන් එකේදී අපිට පුළුවන් මෙන්න මේ වගේ තියෙන වචන එක දැන් අපිට මොනවා හරි අවශ්‍ය නැති දෙයක් අවශ්‍ය නැති අකුරක් අයින් කරගෙන ඒ වෙනුවට වෙන වචනයක් වෙන අකුරක් වචනයක් ඒ වගේ දෙයක් දාගන්න. ඒක කරන්නේ මෙහෙමයි. equal sign එක replace යන්න. ඊට පස්සේ යන්න all text කියලා කියන්නේ අපි මේ තියෙන අපි දැන් අපිට දැන් වෙනස් කරගන්න ඕන ටෙක්ස්ට් එක. දැන් මේක අපි සිලෙක්ට් කරගන්න business කියන එක. business එක අපි දාත්තොත් start නම් ඊළඟට තියෙන start නම් එක කියලා මේක වෙනස් වෙන එක start කරන්නේ කීවෙනි 9න්ද කියලා. ඊට පස්සේ මම මේක දෙනවා මම දෙනවා 3. ඒ කියන්නේ 1 2 3 S එකේ S අකුරෙන් තමයි මේක වෙනස් වෙන්න ඕනේ. 3. ඊට පස්සේ number of character just කොච්චර character ගානක් එන්න ඕනද කියලා කියනවා එතන. මම එතන දෙනවා 3 දෙන්නම්කෝ. 3 දීලා මම මෙතන ඊළඟට දෙන new text අලුතෙන් අපිට ඕන එතනට ඕන කරන text එක replace කරන්න ඕන text එක. මෙතන තියෙන S I N කියන ඔය characters තුනම අයින් වෙනවා. මම ඒ වෙනුවට දෙනවා triple A. ඒක අපි දෙන්න ඕනේ quotation marks ඇතුලේ. text එකක් නිතා. ඊට පස්සේ මේ brackets වහන්න enter. එතකොට දැන් පේනවා boas කියලා වැටලා තියෙනවා. එතන දැන් අපි SIN කියන එක අයින් වෙලා තියෙනවා. අයින් වෙලා double triple A කියලා වැටලා තියෙනවා. ඒ විදිහට තමයි මේක replace කියන submit function එක වැඩ කරන්නේ. අපි දැන් බලමු කොහොමද substitute function එකදී භාවිත කරන්නේ කියලා. ඒක substitute function එක කියලා කියන්නේ මේ දාර replace වගේම දැන් අපිට අවශ්‍ය දැන් මේක මොනවා හරි දෙයක් replace කරගන්න අවශ්‍ය නම් මොනවා character එකක් තියෙනවනම් ඒක replace කරගන්න අවශ්‍ය නම් ඒක දෙන්න පුළුවන් හොඳ function එක තමයි මේක. ඒක කරන්න තියෙන්නේ මෙහෙමයි. substitute කියලා අපි equal sign එක type කරගන්න ඕනේ. substitute කියලා type කරගෙන අපි ඉස්සර දෙන text එක කියලා කියන්නේ මෙන්න මේක අපි cell එකට select කරන්න ඉස්සලා. select කරලා ඊට පස්සේ අපි දෙන්න ඕනේ ඊළඟට all text එක. all text එක කියලා කියන්නේ දැන් මේක දැන් මට ඕන business කියන එකේ S අකුර අයින් කරලා ඒ වුණොත් දෙකේ ඉලක්කම දාගන්න. හරි. එතකොට මම මෙතන S කියන එක type කරගන්නවා. ඒක අපි දාගන්නේ double quotes වල. ඊට පස්සේ කමා ලකුණ දාන්නා. ඊට පස්සේ දැන් තියෙන new text. ඒක වෙනකොට අපි දෙක තමයි දාන්න යන්නේ. ඊට අපි enter කරන්න. අන්න දැන් පේනව නේද? business කියන S අකුර තියෙන තැන් වල දෙක ආදේශ වෙලා තියෙනවා. එතන මෙහෙම තමයි මේ substitute කියන function එක වැඩ කරන්නේ. එතන මේක තමයි මේව තමයි අපි text functions කියලා අපි කතා කරන්නේ. මේ වගේ තමයි ප්‍රධාන වශයෙන් භාවිතා වෙන text functions.